සුබ දවසක් ඔයාලා සියලු දෙනාටම. අපි අද බලමු Amazon Seller Central එකට ඇවිල්ලා කොහොමද අපි ප්‍රොඩක්ට් එකක් රිසර්ච් කරගන්නේ කියලා. ඔයාගේ account එක ප්‍රොෆෙෂනල් එකක් වුණත් ඉන්ඩිවිජුවල් එකක් වුණත් මේ tool එක පාවිච්චි කරලා ඔයාට ඕනම platform එකක ප්‍රොඩක්ට් එකක් රිසර්ච් කරගන්න පුළුවන් Amazon එකට සම්බන්ධ කරලා. ඉතින් මේකට කරන්න එක දෙයක් තියෙනවා. ඔයාගේ Chrome extension එකක් තමයි මේ tool එක විදිහට පාවිච්චි කරන්නේ. ඉතින් මේකෙදි වෙන්නේ ඇත්තටම කියනවා නම් Amazon Assistant කියලා මේ tool එකේ නම මේක ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ නම් Amazon එකෙන් අපට offer කරලා තියෙන්නේ එයාලගේ product එක වෙනත් අයගේ platform වල තියෙන product compare කරන්න. හැබැයි අපි මේක පාවිච්චි කරනවා අපේ ගොඩක් වෙලාවට වෙන සයිට් වලින් අපි FBA warehouse යවනවා එහෙම නැත්නම් drop shipping කරනවා වගේ දේවල් කරනවා නිසා කොහොම මේ අපට අදාළ කරන භාණ්ඩය එම ඉන්වෙන්ටරි එකේ එහෙම නැත්නම් Amazon catalog එකේ තියෙනවද නැද්ද කියලා බලලා අපට ඒකට offer කරන්න පුළුවන්ද බැද්ද කියන එක හොයාගන්න මෙන්න මේ tool එක අපි research tool එකක් විදිහට product research tool එකක් විදිහට භාවිතා කරනවා. ඊට ඉස්සෙල්ලා ඔයාලට දෙයක් කියන්න තියෙනවා. මෙතන ඔයාලට තව tools ගන්න පුළුවන්. මෙතන තියෙනවා partner network කියන එක තියෙනවා. මේකට ගිහිල්ලා ඔයාලට පුළුවන් find apps and service කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේකට ගියාට පස්සේ ඔයාලට පේන්න තියෙනවා මෙතන discover Amazon approved third party apps and service all in one place කියලා. ඒ කියන්නේ මේකෙදි ඔයාලට ගොඩක් වෙලාවට Amazon recommend කරන tools හැම එකක්ම මේකේ තියෙනවා. මේක නම් ගොඩක් වෙලාවට ගන්න තියෙන ගොඩක් දේවල් paid version තියෙන්නේ. හැබැයි ඒ වගේ 100% සාර්ථකයි. free version උත් තියෙනවා. නමුත් ඔයාලා පුළුවන් නම් try කරලා බලන්න. free version එච්චර සාර්ථක වෙන්නේ නැහැ. දැන් ඔයා මෙතන බැලුවොත් මෙතන තියෙනවා listening, automated pricing, image translation, product research and scouting කියලා තියෙනවා. දැන් මෙන්න මේ වගේ එකකට ක්ලික් කරාම මෙන්න මේ විදිහට එක එක tools බලා ගන්න පුළුවන්. දැන් මෙතන be cool කියන එකේ price එක මාසෙකට $31ක් වෙනවා. seller assistant app කියන එකේක $18ක් වෙනවා. jungle scout කියන එක 36ක් වෙනවා. මේ විදිහට ගොඩක් apps එහෙම නැත්නම් tools ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා free එක බලා ගන්න ඕන නම් මෙතන ගිහිල්ලා මෙතන pricing type කියන එකේ free කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට free තියෙන ටික ඔක්කොම filter කරලා එනවා. ගොඩක් වෙලාවට free කියන ඒවා කවුරුත් use කරන්නේ නැහැ. මොකද reviews ගොඩක් වෙලාවට අඩුයි. මෙන්න මේක එකක් තියෙනවා. seller space කියන එකේ ගොඩක් ඒ වගේ features අඩුකම තමයි තියෙන්නේ ගොඩක් free tools වල. ඉතින් අපි දැන් කියන්න හදන tool එක ඔයාට amazon.com එකෙන්ම ඔයාට offer කරන app එකක්. ඉතින් අපි මේකේ පොඩි වීඩියෝ එකක් තියෙනවා. ඒක බලලම ඊළඟට අපි කතා කරමු. මෙන්න මේ tool එක තමයි ඔයාලට මම දැන් මේ කියන්න යන tool එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් Google එකට ගිහිල්ලා ඔයා type කරන Amazon Assistant for Chrome කියලා. ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඊට පස්සේ ආවට පස්සේ ඔයාලට extension එක add කරගන්න පුළුවන්. add කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට පෙන්නනවා. ඊට පස්සේ අපි බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. අපි හිතමු ඔයාගේ product එකක් research කරන්න ඔයා යොදාගන්නේ eBay එක නම් අපි eBay එකට ගිහිල්ලා මේ විදිහට මොනවා හරි product එකක් අපි search කරනවා.
ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි ප්‍රොඩක්ට් එකක් සර්ච් කරනකොටම ඔයාගේ එක්ස්ටෙන්ෂන් එකේ ඔයා Amazon Assistant ඇඩ් කරලා තියෙනවා. මෙන්න මේ විදිහට ඔයාට දකුණු අත පැත්තේ ඉහළ කෙළවරින් පහළට drop down එකක් කඩා හැලෙනවා. Amazon site එකේ ඒහා රිලේටඩ් සම්බන්ධ කියන්නේ ඒහා සමගාමීව තියෙන products රාශියක් පෙන්වනවා. දැන් මෙන්න මේ විදිහට ගත්තොත් ඔයාලට සාමාන්‍යයෙන් price compare එකක් මෙතන කරන්න පුළුවන්. සාමාන්‍ය මේකේ තියෙන eBay එකේ තියෙන price එකයි Amazon එකේ තියෙන price එකයි. සාමාන්‍ය මෙතනම ඔයාලට බැලුවොත් පේනවා සාමාන්‍යයෙන් ලොකු වෙනසක් පේන්න තියෙනවා. ඉතින් ඒක නිසා ගොඩක් හොඳයි මේ tool එක පාවිච්චි කරනවා නම්. මොකද ඔයා drop shipping කරන්න හිතාගෙන ඉන්නවා නම් සහ FBA centers යවන්න හිතාගෙන ඉන්නවා නම් ඔයාට Amazon catalog එකට ඔයාගේ offer එක දෙන්න හරිම ලේසි ඔයාට මේ tool එක හරහා. අනිත් එක තමයි ඊගවට අපි ගිහිල්ලා බලමු AliExpress වලට. AliExpress වලට ගිහිල්ලා ඔයාට මේ විදිහට type කරන්න පුළුවන් ඕනම product එකක්. අපි බලමු මෙන්න මේ විදිහට DY draft kit කියන එක ක්ලික් කරාම ඒකට අදාළ Amazon Assistant ඒකේ Amazon platform එකේ තියෙන product එක මෙන්න මේ විදිහට පෙන්නනවා. එතකොට මෙතන නම් හරි ලේසි ඔයාලට ගොඩක් අය drop shipping කරන්නේත් එහෙම නැත්නම් මම හිතමු warehouse යවනවා නම් Amazon FBA centers යවනවා නම් මෙන්න මේ වගේ tool එක පාවිච්චි කරන ගොඩක් ලේසි. දැන් මෙතන බැලුවොත් Artcraft කියන එක මෙතන $24.99ක් තියෙනවා. දැන් මෙතන සාමාන්‍යයෙන් පොඩි ප්‍රමාණ වලින් තමයි වටිනාකම් පෙන්වන්නේ. ඉතින් මේ වගේ දේවල් ඔයාට තෝරාගෙන නිකම්ම දැන් මේ වගේ අනිත් එක තමයි ඔයාට තව දෙයක් තියෙනවා. මෙහෙම සම්පූර්ණ product list එකම ගන්නවට වඩා ඔයාට ඕනනම් පුළුවන් තව product එක ඇතුළටම ගිහිල්ලා search කරාම ඒකට අදාළව Amazon platform එකේ product එකක් තියෙනවා නම් මෙන්න මේ විදිහට ඒ product එකම ඔයාට filter කරලා පෙන්නනවා. දැන් මෙතන බලන්න මේ product එකම මෙතන තියෙනවා. මෙතන $42ක් එනවා. මෙතන ඊට ගොඩාක් අඩු සංඛ්‍යාවක් තමයි පෙන්වන්නේ. ඉතින් මෙන්න මේ විදිහට පුළුවන් ඔයාගේ product research කරන්න මෙන්න මේ tool එක යොදාගෙන. ඇත්තටම කියනවා මේ tool එක ඔයාලට දීලා තියෙන වෙන මොකක්වත් නෙමෙයි. එයාලගේ platform එකේ තියෙන product අනිත් site එක compare කරන්න. හැබැයි අපිට යොදා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට product research tool එකක් විදිහට යොදාගෙන අපේ product Amazon catalog එකට add කරන්න පුළුවන්. මොකද මේක branded නොවන item එකක් නම් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට මේ tool Amazon Assistant පෙන්නන product එක ක්ලික් කරලා ඔයා බලන්න brand එක මොකද්ද තියෙන්නේ කියලා. brand එකේ දේවල් තියෙන දේවල් පොඩ්ඩක් බලලා generic වගේ තියෙනවා එහෙම ගැටලුවක් නැත්නම් ඔයාට පුළුවන් මේක ඔයාගේ seller central එකට මේකේ ASIN එක copy කරලා අරන් ගිහිල්ලා ඔයාට මේකට offer එකක් දෙන්න. ඉතින් මේ විදිහට තමයි ඔයාගේ මේ Amazon Assistant tool එක app එකෙන් මගින් ඔයාගේ product research කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට තව ගොඩක් tools වර්ග Amazon research කරන tool වර්ග එහෙම නැත්නම් product listing කරන tool වර්ග paid version තියෙනවා. අපි ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා ඔයාලට මාසෙකට පොඩි ගාණක් අරගෙන සාමාන්‍යයෙන් $80-90 සේන කියන්නේ Amazon research product research කරන tool එකක් ලබා දෙන්න. ඉතින් මේක ගොඩක් කට්ටිය සම්බන්ධ වෙන්න ඕන. සම්බන්ධ වුණොත් විතර අපි එහෙම ලබා දෙන්න හැකියාව තියෙන්නේ. මම ඒ ගැන වීඩියෝ එකකුත් ඉස්සරහට දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙම කැමැත්තක් තියෙනවා නම් product research කරන්න paid version එකකින් tool එකකින් මට Telegram group එකට ඇවිල්ලා ඔයාලා text message එකක් දාලා තියන්න. මම මේකට කැමතියි මේ දේ buy කරන්න කියලා. ඉතින් එහෙනම් මේ tool එකත් ඔයා පොඩ්ඩක් අත්හදා බලන්න. අත්හදා බලලා comment එකක් දාන්න වීඩියෝ එකට. එහෙනම් සුබ දවසක්.
අපි ඊගා වීඩියෝ එකෙන් හම්බෙමු.